තාක්ෂණික සොන් සිරුදරන සුද්දවසක් කියලා ප්‍රාර්ථනා කරන ඔයාලා මේ එකතු වෙලා ඉන්න ටෙක්නිකල් ලෑන්ඩ් YouTube channel එක සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් එන්නේ ගොඩක් වෙලාවට ඔයාලා YouTube එකේ content creator කෙනෙක් හැටියට කටයුතු කරන්න බොහොම කැමැත්තක් දක්වන. නමුත් ඔයාලට ඔයාලගේ channel එක create කරලා තියෙනවා. එතෙන්දී ඔයාලට ඔයාලගේ channel එකේ මොන content දාන්නේ කියලා හරියට idea එකක් නැති වෙයි. එහෙනම් YouTube shorts video වලට ඇලුම් කරන ඔයාලට මම මේ වීඩියෝ එකෙන් අරන් ඉන්නේ YouTube shorts channel idea 20ක් පිළිබඳව. මේ 20න් ඔයා එකක් අනිවාර්යයෙන්ම කරලා ඔයාලට ඊටම කෙටි කාල සීමාවක් තුළ subscribe complete කරගෙන ඉදිරියට යන්න පුළුවන් ඔයාලගේ channel එක වර්ධනය කරගෙන. එහෙනම් අපි වීඩියෝ එකකින් වැඩිදුර මේ මොනවද channel ideas කියලා කතා කරමු. එහෙනම් තාමත් මගේ channel එකට අලුත් සමාජිකයෝ subscribe කරන්න අමතක කරන්න bell icon එකත් click කරලාම තියාගන්න. මම අලුතින්ම මේ YouTube සම්බන්ධ වීඩියෝ එකක් දැම්ම සනින් ඔයාලගේ notification ගෙන්න ගන්න. එහෙනම් වීඩියෝ එකෙන් අපි මොනවද මේ channel ideas 20 කියලා දැනගමු. YouTube shorts වීඩියෝ කරලා ඔයාලගේ මේ channel idea ටික හරියට කරා නම් ඔයාලගේ channel එක ඉතාම පහසුවෙන් ඔයාලට ගොඩ දාගන්න පුළුවන්. මම පළවෙනි YouTube shorts videos කරනවා නම් channel idea එක හැටියට කතා කරන්නේ ඔයාලා ගොඩක් වෙලාවට YouTube එකේ comedy video ඒ වගේම funny video බලන්න කැමතියි. එහෙනම් ඔයාලා අදම ඒ පිළිබඳ දක්ෂ නම් comedy video නැත්තම් funny video කරන්න ඔයාලගේ channel එක ඉතාම පහසුවෙන් grow කරගන්න පුළුවන්. පළවෙනි channel idea එක තමයි ඒක. අනිත් එක තමයි ඔයාලා පොඩි අය ඉලක්ක කරගෙන කරනවා නම් පොඩි අයගේ toys මේ වගේ පොඩි අය පාදක කරගෙන මේ විදියට ඔයාලා කරගන්න පුළුවන් YouTube shorts channel එකක්. ඔයාලට මේ වගේ ලොකු channel එකකට ගිහිල්ලා බැලුවට පස්සේ මොනවද මෙයාලා කරලා තියෙන contents කියලා ඔයාලට සියලුම විස්තර බලා ගන්න පුළුවන්. එතෙන් දෙවෙනි කාරණේ හැටියට තමයි මේ පොඩි අය ඉලක්ක කරන්නේ මේ විදියට toys පිළිබඳව ඒ වගේ විවිධාකාර දේවල් තියෙන පොඩි අය කැමති. ඒ පිළිබඳව ඔයාලට වීඩියෝ shorts වීඩියෝ නිර්මාණය කරන්න පුළුවන්. තුන්වෙනි එක තමයි ඔයාලට කියන්නේ movie reactions. ඒ කියන්නේ අලුතෙන් එන Bollywood Hollywood ඔයාලා දන්නවා ඇති රිලීස් වෙන ෆිල්ම් පිළිබඳව විස්තර විකාශයක් කරන්න පුළුවන්. එතෙන්දි ඔයාලා shorts videos මේවා නිර්මාණය කරලා ඒ content එක ඔයාලා හරියට කරගෙන ගියොත් ඔයාලා හොඳ තැනකට ඔයාලගේ channel එක ගේන්න පුළුවන්. හතරවෙනි short channel idea එක තමයි ඔයාලා food challenging පිළිබඳව shorts video කරන්න පුළුවන්. මෙතනදී ඔයාලා කන කෑම ඒවා පිළිබඳව විස්තර දෙන්න පුළුවන්. ඔයාලා බලන්න මේ පිළිබඳව search කරලා හැමදේම ඔයාලට ලොකු channel වලට ගිහින් මේ පිළිබඳව ඔයාලට idea ගන්න පුළුවන්. එතෙන්දී ඔයාලගේ channel එක මේ food challenging හරහා බොහෝ දෙනෙක් මේ බලන්න කැමතියි. ඒ හරහා ඔයාලගේ channel එක grow කරගන්න පුළුවන් අවස්ථාව ගොඩක් වැඩි. තවත් එක දෙයක් තමයි dance. ඔයාලා dance වලට ගොඩක් කැමති නම් dance පිළිබඳව ඔයාලා channel එකක් පටන් ගන්න. මේ shorts videos තුලින් ඔයාලට මේ දේ හරියටම කරගන්න පුළුවන්. ගොඩක් අය මේදී තමගේ channel එක ඉතාම කෙටි කාල සීමාවක් තුළ අවුරුද්දක් දෙකක් කෙටි කාල සීමාවක් තුළ ඉතාම පහසුවෙන් වර්ධනය කරගන්න. dance පිළිබඳවත් ඔයාලට හොඳ channel idea එකක් මේ dance පිළිබඳව කරන එක. අනිත් එක තමයි street food පිළිබඳව shorts video ඔයාලට කරන්න පුළුවන් channel එකක් නිර්මාණය කරගෙන. street food video shorts video බලන්න බොහෝ දෙනෙක් ජනප්‍රියයි. ඒක නිසා ඔයාලා මේ පිළිබඳව අවධානය යොමු කරලා ඔයාලා street food පිළිබඳව අලුතින් YouTube short channel එක නිර්මාණය කරලා ඉතාම පහසුවෙන් මේකත් ගොඩ යන්න පුළුවන් හොඳම ක්‍රමයක්. හත්වෙනි channel idea එක හැටියට මම ඔයාලට අරන් එන්නේ සුරතල් සතුන් පිළිබඳව බොහෝ දෙනෙක් බලන්න කැමතියි. ඒක නිසා සුරතල් සතුන් සම්බන්ධ කරගන්න ඔයාලට shorts video කරන්න පුළුවන්.
මේ නිසා ඔයාලා channel එකක් නිර්මාණය කරලා සුරතල් සතුන් පිළිබඳ shorts වීඩියෝ කරා. ඒක 7 වෙනි idea එක. ඊළඟ idea එක තමයි 8 වෙනි idea එක. ඔයාලා finance පිළිබඳ cryptocurrency මේ විදිහට finance පිළිබඳව ඔයාලා පාදක කරගෙන shorts වීඩියෝ කරන බොහෝ දෙනෙක් ජනප්‍රියතාවයක් දක්වන මේ පිළිබඳව නරඹන්න. එතනින් ඔයාලගේ channel එක ඉතාම පහසුවෙන් ගොඩ දා ගන්න පුළුවන්. ඊළඟ කාරණය තමයි ගොඩක් වෙලාවට ඔයාලා ස්වාභාවික සුන්දරත්වය පිළිබඳ වීඩියෝස් shorts වීඩියෝස් කරගන්න. ඒ වගේම ඔයාලා channel එකක් නිර්මාණය කරගන්න. එතෙන්දි ඔයාලා ඉතාම පහසුවෙන් ඔයාලගේ channel එක grow කරගන්න. අවසාන idea එක තමයි එදිනෙදා තියෙන තරටේ තියෙන තොරතුරු පිළිබඳව news channel එක. news විදියට shorts videos නිර්මාණය කරන්න පුළුවන්. ඒකත් හොඳ idea එකක් තමයි. මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාටම රැඳිලා ඉඳලා ඔයාලා මේ channel ideas පිළිබඳව හොඳ දැනුමක් ලබා ගන්න ඇති shorts video channel එකක් ඉතින් පහසුවෙන් ගොඩ දා ගන්න පුළුවන් මේ channel ideas ටික. ඔයාලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. මේ ideas වලින් ඔයාලට හොඳයි කියලා හිතුවේ මොන channel idea එකද කියලා අමතක කරන්න එපා. එහෙනම් මම හිතන්නේ අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු යමු. හැම දිනකටම තෙරුවන් සරණයි.